හෙලෝ අද අපි අලුත් වීඩියෝ එකක් බලමු. කල්ල පිටි සහ සුදු හඳුන් කුඩු වලින් ෆේස් පැක් එකක් සාදාගන්නේ කොහොමද කියලා. අවශ්‍ය දේවල්: සුදු හඳුන් කුඩු මේස හැඳි 1යි, කල්ල පිටි මේස හැඳි 1යි, රෝස් වතුර තේ හැඳි 2ක්, කහ ස්වල්පයක්, දේයුස ඉතා සුළු ප්‍රමාණයක්, ජලය මේස හැඳි 4ක්, මීපැණි තේ හැඳි 1ක්. සාදා ගන්නා පිළිවෙල: සියලුම අමුද්‍රව්‍ය හොඳින් මිශ්‍ර කර සිනිඳු පේස්ට් එකක් සාදා ගන්න. ඔබේ සම පිරිසිදු කර මෙම පේස්ට් එක සම මත ආලේප කරන්න. මුහුණ, අත් සහ පාදවල ආලේප කර හැකි. එය වීලීමට ඉඩ අරින මිනිත්තු 20කට පමණ පසු එය සාමාන්‍ය ජලයෙන් සෝදා හරින්න. ඔබේ සම මුරුදු ලෙස සිනිඳු රෙදි කඩකින් තෙත ඉවත් කරගන්න. මෙය සතියකට වරක් හෝ දෙවරක් භාවිතා කරන්න පුළුවන්. මෙම ෆේස් පැක් එක ඔබේ සමට ක්‍රියා කරන ආකාරය බලමු. මේ මගින් සම පිරිසිදු කිරීම සහ සම පෝෂණය කිරීම සිදු වෙනවා. ඒ වගේම මුරුදු සිසිල් බවක් ගෙන දෙනවා. විඩාවටපත් සමට හොඳ ශක්තියක් දෙනවා. ඒ වගේම ප්‍රතිබැක්ටීරියා ගුණයද අඩංගු වෙනවා. කුරුලෑ වලටද ප්‍රතිකාරයක් වෙනවා. මේ භාවිතා කිරීමෙන් ඔබේ සමට පුදුමාකාර දීප්තියක් ලැබෙනවා. ඕනෑම සමකට භාවිතා කරන්න පුළුවන්. මගේ උපදෙස් නම් හොඳ ප්‍රතිඵල ලබා ගැනීම සඳහා සෑම විටම රසායනික ද්‍රව්‍ය අඩංගු නැති ස්වභාවික අමුද්‍රව්‍ය පමණක් භාවිතා කරන්න.